සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා අදත් අපේ සිනමා එක්ස්ප්ලেইනර් LK1 YouTube channel එකට. හොරර් ෆිල්ම්ස් කියද්දි අනිවාර්යයෙන්ම හැමෝටම මතක් වෙන නමක් තමයි The Conjuring කියන්නේ. අන්න ඒක නිසා අද අපි අරන් ඇවිල්ලා තියෙන්නේ මුළු ලෝකෙම භීතියට පත් කළ අති සුපිරිම ගණයේ කුතුහලයෙන් පිරුණු The Conjuring පළවෙනි ෆිල්ම් එක. එක ගොඩක් දෙනා මේ වෙද්දි මේ ෆිල්ම් එක බලලා ඇති. ඒත් මේකේ කතාව අස්සක් මුල්ලක් නෑරම සම්පූර්ණයෙන් දැනගන්න අපිත් එක්කම ෆිල්ම් එක බලන්න එන්න කියලා සියලුම ෆිල්ම්ස් ෆෑන්ලට මුලින්ම ආරාධනා කරනවා. ඉතින් මේ සුපිරිම ෆිල්ම් එකේ ෆිල්ම් කතාව පැත්තට ගියොත් එහෙම ඔන්න අම්මා කෙනෙක් සහ තාත්තා කෙනෙක් තමන්ගේ දුවලා පස් දෙනා එක්ක අලුතෙන්ම ගෙදරකට පදිංචි වෙලා එනවා. නමුත් මේ ගෙදරට ආපු දවසේ ඉඳන්ම වෙන්නේ අద్భుත දේවල්. පහුවෙනිදා උදේ බලද්දි මෙයාලගේ ගෙදර ඉන්න සුරතල් බල්ලා අභිරහස් විදියට මිය ගිහින්. ගෙදර තියෙන හැම ඔරලෝසුවකම හරියටම වෙලාව පාන්දර 3:04 වෙතිලා. නිදාගෙන ඉන්න අතරතුරේදී කවුදෝ ළඟින් ඉන්නවා වගේ දැනෙනවා. ඒ විතරක් නෙමෙයි, සමහර වෙලාවල් වලට ගෙදර ඇතුලෙන් කුණු වුණු මළ සිරුරක ගඳක් පවා දැනෙන්න පටන් ගන්නවා. ඉතින් මේ හැම අద్భుත සිද්ධියක් නිසාම පවුලේ හැමෝටම තේරෙන්න පටන් ගන්නවා අනිවාර්යෙන්ම ගෙදර අමනුෂ්‍ය බලවේගයක් ඉන්නවා කියලා. ඉතින් ඔන්න ඔතනින් තමයි මේ සුපිරිම ෆිල්ම් එකේ කතාව පටන් ගන්නෙ. ගතවන හැම තත්පරයකම හද ගැස්ම වැඩි කරන බයෙන් කුතුහලයෙන් බලන්න පුළුවන් 2013 වසරේ ආපු The Conjuring පළවෙනි ෆිල්ම් එකට මේ වෙද්දි IMDb 7.5 අගයක් ලැබිලා තියෙනවා. ඉතින් මේ පවුල ආපු ගෙදර හැංගිලා තියෙන ඒ අద్భుත අභිරහස මොකක් වෙන්න පුළුවන්ද? මේ ගෙදරට අරක් ගෙන ඉන්න අමනුෂ්‍ය බලවේගය මේ පවුලේ අයට කරදර කරන්නේ ඇයි? මෙතන හැංගිලා තියෙන අභිරහස හොයාගෙන කොහොම හරි මේ පවුලේ අයට ජීවිතේ බේරගන්න පුළුවන් වෙයිද? අපි යමු වීඩියෝ එකට. ඔන්න මේ ෆිල්ම් එක පටන් ගද්දිම අපට පෙන්නන්නේ මේ එක් සහ ලොරෙක් කියන යුවළ. මේ දෙන්න අద్భుත දේවල් සම්බන්ධයෙන් අద్భుත බලවේග සම්බන්ධයෙන් ගොඩක් දේවල් දන්නවා. ඒවත් එක්ක කටයුතු කරනවා. ඒ වගේම මිනිස්සුන්ව බේරගන්න මේ දෙන්නා වැඩ කරනවා. ඉතින් එක් සහ ලොරෙක් මේ වෙද්දි දේශනයක් පවත්වන ගමන් ඉන්නේ. 1968 දී, ඒ කියන්නේ මේ ෆිල්ම් එකේ හැටියට අවුරුදු 3කට කලින් මේ දෙන්නා පාලනය කරපු යක්ෂයෙක් ගැන. යක්ෂයෙක් ආවේශ වුණ ඇනබෙල් කියලා බෝනික්කෙක් ඉඳලා තියෙනවා. මේ බෝනික්කා නිසා මිනිස් ජීවිත කිහිපයක්ම නැති වෙලා තියෙනවා. කොහොම නමුත් ඒ කේස් එක එක් සහ ලොරෙක්ට හම්බ වෙලා තියෙනවා. අන්න ඒ කේස් එක විසඳපු හැටි තමයි එක් සහ ලොරෙක් මේ දේද්දි දේශනයේදී කියන්නේ. මේ දේශනයට සහභාගි වුණ අය එඩ් සහ ලොරෙක්ගෙන් අහනවා යක්ෂයෙක් ආවේශ වුණ ඇනබෙල් කියන බෝනික්කා කොහෙද තියෙන්නේ කියලා. එඩ් සහ ලොරෙක් කියනවා මේ වෙද්දි මම ඒ බෝනික්කව ආරක්ෂාකාරීව එක තැනක තැන්පත් කරලා තියෙනවා කියලා. හරි, ඔන්න දැන් තමයි මේ ෆිල්ම් එකේ මේන් ෂුවර් එක පටන් ගන්නෙ. පවුලක් ඉන්නවා. අම්මයි තාත්තයි දුවලා පස් දෙනා. අම්මගේ නම කැරොලින්, තාත්තගේ නම රොජර්. මේ අය එනවා අලුතින් ගෙදරකට පදිංචියට. මේ පවුලේ අයට අමතරව තව සුරතල් බල්ලෙකුත් ඉන්නවා. බල්ලගේ නම සේඩි. සේඩි නම් මේ වෙලාවේදී ගෙදර ඇතුළට යන්නේ නෑ. ලොකු දෙයකට බය වෙලා වගේ එළියට වෙලා බලාගෙන ඉන්නවා. කියමනක් තියෙනවනේ මිනිසුන්ට පේන්නේ නැති අద్భుත දේවල් බල්ලන්ට පේනවා කියලා. කොහොම නමුත් පවුලේ අය නම් මේක ගණන් ගන්නේ නෑ. බඩු ටික ගෙදර ඇතුළට ගිහින් දානවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නනවා මේ පවුලේ ඉන්න පුංචි දුව. මෙයාගේ නම තමයි ඒප්‍රිල්. ඉතින් මේ ගෙදරට ඉස්සරහැන් ටිකක් දුරින් ජලාශයක් තියෙනවා. ඒ ජලාශය ළඟ ගහක් තියෙනවා. අන්න ඒ ගහ ළඟ ඒප්‍රිල් මියුසික් බොක්ස් එකක් වගේ පුංචි සෙල්ලම් බඩුවක් හොයාගෙන තියෙනවා. ඒප්‍රිල් ඒකත් එක්ක සෙල්ලම් කරනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ දවසට රෑ වෙන හින්දා පුංචි ගෑනු ළමයි පස් දෙනා එකතු වෙලා සෙල්ලම් කරනවා. නමුත් ඔන්න මේ වෙලාවේදී තමයි දකින්නේ මේ ගෙදර බේස්මන්ට් එකක් තියෙනවා කියලා. මේ ගෙදර ගද්දි නම් මේ අය මෙහෙම දෙයක් දැනගෙන තිබුණේ නෑ. කොහොම නමුත් රොජර් මේ බේස්මන්ට් එක පරීක්ෂා කරලා බලනවා. ඉතින් මේ බේස්මන්ට් එක ඇතුලේ පරණ පියානෝවක් වගේම තවත් පරණ බඩු ගොඩක් තියෙනවා. රොජර් දකිනවා කොහොම නමුත් ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ අය නිදාගන්න හදනවා. ඒත් එළියේ ගැට ගහලා ඉන්න සේඩි ගෙදර දිහා මහා බලාගෙන මහා හයියෙන් බුරනවා. ඒත් මේක ඒ අය. ඒත් මේක මේ අය ගණන් ගන්නෙ නෑ. එහෙමම නින්දට යනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ පහුවෙනිදා උදේ වෙන සිද්ධිය. කැරොලින් දකිනවා එයාගේ කකුලේ දැලුම් තුවාලයක් වගේ තියෙනවා කියලා. ඒත් මේකේ වේදනාවක් නම් කැරොලින්ට දැනෙන්නේ නෑ. කැරොලින් ඊට පස්සේ දුවලත් එක්ක ඇවිල්ලා කතා බහ කරනවා. කලින් දවසේ හොඳට නින්ද ගියාද කියලා. ඉතින් මේ පවුලේ ලොකුම දුවගේ නම තමයි ඇන්ඩ්‍රියා. ඇන්ඩ්‍රියා අම්මට කියනවා අනේ මන්දා මට නම් මහ කුණු ගඳක් වගේ දැනෙනවා. ඒත් දැන් නම් මෙහෙම ගඳක් නැහැ කියලා. ඉතින් මේ අය අලුතෙන් ඉන්න රටට පදිංචියට ආවේ සමහර විට මීයෙක් වගේ සතෙක් මැරලා ඇති කියලා තමයි කැරොලින් හිතන්නේ. කොහොම නමුත් ඊට පස්සේ ඔන්න කැරොලින් දකිනවා කලින් දවසේ හොඳින් වැඩ කරපු මේ ගෙදර ඔරලෝසුවේ වෙලාව හරියටම පාන්දර 3:04 නැවතිලා කියලා. සමහර විට බැටරි බැහැලා කියලා තමයි කැරොලින් හිතන්නේ. කැරොලින් ඊට පස්සේ එනවා රොජර් ගැන බලන්න. මේ වෙද්දි රොජර් අහපව් ඉන්නේ බේස්මන්ට් එකේ. රොජර් කැරොලින්ටත් කියනවා මේකේ තියෙන පරණ බඩු ටික විකුණලා දැම්මොත් අපිට ලොකු ගාණක් හොයාගන්න පුළුවන් වෙයි කියලා. කොහොම නමුත් කැරොලින් ඊට පස්සේ එනවා කුස්සියට. ඔන්න මේ කුස්සියේ තියෙනවා ඔරලෝසුවක්. ඒ කුස්සියෙත් ඒ ඔරලෝසුවෙත් වෙලාව හරියටම පාන්දර 3:04 නැවතිලා. ඒත් කැරොලින් ඒක මෙතරම් ගණන් ගන්නේ නෑ. කොහොම නමුත් ඒප්‍රිල් එනවා. එළියේ කැට ගහලා ඉන්න සේඩි ගැන බලන්න. නමුත් ඔන්න එක පාරටම ඒප්‍රිල් කෑ ගහනවා. පවුලේ හැමෝම ඇවිල්ලා බලනවා. ඔන්න මේ වෙද්දි කලින් දවසේ මේ ගෙදරට ආපු වෙලාවේ ඉඳන් අමුතු විදියට හැසිරුණු සේඩි මොකක් හරි හේතුවක් නිසා මිය ගිහින්. කාටවත් හිතා ගන්න බෑ. මොකද්ද වෙලා තියෙන්නේ කියලා. කොහොම නමුත් මේ සිද්ධිය නිසා හැමෝම දුක් වෙනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ එඩ් සහ ලොරෙක් කියන එකතු වෙලා විසඳපු අద్භුත සිද්ධීන් සම්බන්ධයෙන් හැම දෙයක්ම මේ වෙද්දි මේ අය තැන්පත් කරලා තියෙන්නේ මේ අයගේ ගෙදර ගබඩා කාමරේ. දුෂ්ට බලවේග හිර වෙලා ඉන්න භාණ්ඩ, ශාපලත් භාණ්ඩ මෙන්ම මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. ගබඩා කාමරේ මේ වගේ දේවල් ගැන කොතූහලයක් තියෙන රිපෝටර් කෙනෙක් ඇවිල්ලා පරීක්ෂා කරලා බලනවා. ඒත් මේ දේවල් ගැන විස්තර ටික රිපෝටර්ට කියනවා. ඔන්න මේ වෙද්දි ඇනබල් කියන බෝනික්කා තැන්පත් කරලා තියෙන්නේ මේ ගබඩා කාමරේ. රිපෝටර් ඇවිල්ලා ඒ බෝනික්කා බලනවා. ඊට පස්සේ මේ රිපෝටර් එඩ්ගෙන් අහනවා මේ වගේ දේවල් තියාගෙන ඉන්නේ ඇයි? මේවා භයානක නේද? ඒක නිසා මේ විනාශ කරලා දාන්න පුළුවන් නේද කියලා. එඩ් මේ රිපෝටර්ට කියනවා මේ හැම දෙයකම දුෂ්ට බලවේගයක් එහෙම නැත්නම් අමනුෂ්‍ය බලවේගයක් හිර වෙලා තියෙනවා. මේ වගේ දේවල් විනාශ කරද්දී ඒ වගේ දේවල් එළියට යන නිසා තමයි ඒක නිසා කරන්න තියෙන හොඳම දේ තමයි ආරක්ෂාකාරීව මේ විදිහට මේ වගේ දේවල් තැන්පත් කරලා තියෙන එක. ඒවා ආරක්ෂාකාරීව තියෙනකන් කාටවත් හානියක් වෙන්නේ නෑ කියලා. කොහොම නමුත් මේ අතරතුරේදී එඩ් සහ ලොරෙක්ගේ දුව ඒ කියන්නේ ජූඩි එනවා මේ ගබඩා කාමරේ පැත්තට. ඒත් එඩ් තමන්ගේ දුව එනවට මේ පැත්තට එනවට ඒකට කැමති නෑ. මොකද මේ වගේ දේවල් ස්පර්ශ කරොත් එහෙම අනිවාර්ය දරුණු දෙයක් වෙන්න පුළුවන් කියලා හොඳින් දන්නවා. ඒක නිසා එඩ් තමන්ගේ දුවව කාමරයෙන් එළියට යවනවා. ඉතින් ඔයාලට තේරෙනවා ඇතිනේ මේ නපුරු ඉතින් ඔයාලට තේරෙනවා ඇතිනේ මේ කාමරේ තියෙන්නේ කොයිතරම් නපුරු දේවල්ද කියලා. කොහොම නමුත් ඔන්න ඊට පස්සේ ආවහු අපිට පෙන්නන්නේ කැරොලින් සහ රොජර්ගේ ගෙදර. මේ වෙද්දි වෙන සිද්ධිය. ඔන්න මේ වෙද්දි වෙලාව හරියටම පාන්දර 3:07. අන්න ඒක නිසා මේ ගෙදර තියෙන හැම ඔරලෝසුවකම වෙලාව පාන්දර 3:04 නැවතිලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ පවුලේ තුන්වෙනි දුව. මෙයාගේ නම තමයි සින්ඩි. සින්ඩි මේ වෙද්දි ඉන්නේ නිදාගෙන. නමුත් එකපාරටම කවුදෝ මන්දා ඇවිත් තමන්ගේ කකුලෙන් අදිනවා වගේ සින්ඩිට තේරෙනවා. ඉතින් සින්ඩිගේ කාමරේම තමයි අනිත් සහෝදරියන් නිදාගෙන ඉන්නේ. එයාගේ නම තමයි නැන්සි. සින්ඩි හිතන් ඉන්නේ නැන්සි විහිළුවක් කරා වෙන්න පුළුවන්. ඒත් ඇත්තටම ඒ වැඩේ කරලා තියෙන්නේ නැන්සි නෙවෙයි. නැන්සි මේ වෙද්දිම හොඳටම නිදි. ඒ කියන්නේ අපිට මේකෙන්ම තේරෙනවා අනිවාර්යයෙන්ම මේ ගෙදර අద్భుත බලවේගයක් තියෙනවා කියලා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ රොජර් ඩ්‍රින්ක් එකක් දාන අතරතුරේදී ඔන්න ඊට පස්සේ පෙන්නන්නේ රොජර් ඩ්‍රින්ක් එකක් දාන අතරතුරේදී රොජර් නින්ද ගිහින්. නමුත් එකපාරටම රොජර්ට සද්දයක් ඇහෙනවා. අන්න ඒක නිසා රොජර් ඇවිල්ලා බලනවා ඒ සද්දය ඇහෙන්නේ කොහෙන්ද කියලා. බිත්තිය ඇතුලෙන් කවුදෝ තට්ටු කරනවා වගේ හඬක් වගේ තමයි රොජර්ට ඇවිල්ලා තියෙන්නේ. ඒත් ඒ වගේ සද්දයක් කොහෙන්ද ඇහුනේ කියලා රොජර්ට හිතා ගන්න බෑ. කොහොම නමුත් ඔන්න එකපාරටම රොජර් දකිනවා තමන්ගේ ලොකු දුව ඇන්ඩ්‍රියාව. ඇන්ඩ්‍රියාගෙන් අහනවා මේ. වෙලාවේ නැගිටලා මොකද කරන්නේ කියලා. රොජර් ඇන්ඩ්‍රියා අහනවා. ඇන්ඩ්‍රියා රොජර්ට කියනවා තාත්තේ ක්‍රිස්ටිනා ආපහු නින්දෙන් ඇවිදින්න පටන් ගෙන ක්‍රිස්ටිනා මේ වෙද්දි ඉන්නේ මගේ කාමරේ කියලා. කොහොම නමුත් රොජර් ඊට පස්සේ බලනවා ක්‍රිස්ටිනා ගැන. ක්‍රිස්ටිනාට නින්දෙන් ඇවිදින ප්‍රශ්නේ සෑහෙන්න කාලයකට කලින් තිබිලා තියෙන්නේ. කොහොම නමුත් අලුතෙන් ගෙදර ආවට පස්සේ ආපහු ක්‍රිස්ටිනා ආයෙත් නින්දෙන් ඇවිදින්න පටන් අරගෙන කියලා රොජර්ට වගේම ඇන්ඩ්‍රියාට තේරෙනවා. කොහොම නමුත් ඊට පස්සේ රොජර් ක්‍රිස්ටිනාව නිදා ගන්න එක්කන් යනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ පහුවදා උදේ වෙන සිද්ධිය. රොජර් දකිනවා කැරොලින්ගේ තවත් ඇලීම් තුවාලයක් ඇති වෙලා තියෙනවා කියලා. රොජර් කැරොලින්ට කියනවා අපි ඩොක්ටර් කෙනෙක් හම්බෙන්න යමුද කියලා. ඒත් කැරොලින් මේක එතරම්ම ගණන් ගන්නේ නෑ. කොහොම නමුත් ඊට පස්සේ ඔන්න රොජර් එනවා එළියට. කොහොම නමුත් ඔන්න එකපාරටම පියාඹන ආපු කුරුල්ලෙක් මේ ගෙදර ජනේලේ වැදෙන සිද්ධිය රොජර් දකිනවා. මේක නම් මොකද්දෝ මහා නපුරු දෙයකින් පෙර නිමිත්තක් කියලා රොජර්ට තේරෙනවා. ඒත් මේ සිද්ධිය ගැන රොජර් කාටවත් කියන්නේ නෑ. කොහොම නමුත් ඔන්න ඊට පස්සේ අපිට පෙන්නන්නේ මේ පවුලේ ඉන්න දුවලා පස් දෙනාගෙන් හතර දෙනාම ඉස්කෝලේ යන්න පිටත් වෙනවා. ඒ ෆිල් තාමත් ඉස්කෝලේ යන්නේ නෑ. එයා ඉන්නේ තාමත් ගෙදර. ඔයාලට මතක ඇති ඒ ෆිල්ට මේ ගෙදර ජලාශය ළඟ තියෙන ළඟ ගහ ළඟින් හමු වුණ අර පුංචි සෙල්ලම් බඩුවත් එක්ක සෙල්ලම් කරමින් ඉන්නවා කියලා. කැරොලින් දකිනවා. කැරොලින් ඊට පස්සේ ගිහින් ඒ ෆිල් එක්ක කතා කරනවා. ඒ ෆිල් ඊට පස්සේ අම්මට කියනවා රෝරි කියලා අලුතෙන් යාළුවෙක් හම්බ වුණා. මං එයාව දැක්කේ මේ සෙල්ලම් බඩුව ඇතුලෙන් කියලා. ඒ ෆිල් සමහර විට විහිළුවක් කරන්න ඇති තමයි කියලා කැරොලින් හිතන්නේ. කැරොලින් මේ සෙල්ලම් බඩුව අතට අරගෙන පරීක්ෂා කරලා බලනවා මේ සෙල්ලම් බඩුව ඇතුලේ මියුසික් එකක් ඇහෙනවා. අන්න ඒ මියුසික් එක නතර වුණාට පස්සේ මේ සෙල්ලම් බඩුවේ කණ්ණාඩිය හරහා රෝරිව පේනවා කියලා ඒප්‍රිල් අම්මට කියලා තියෙන්නේ. අන්න ඒක නිසා කැරොලින් සෙල්ලම් බඩුව අතට අරගෙන මියුසික් එක නතර වෙනකම් බලාගෙන ඉන්නවා මේ සෙල්ලම් බඩුව ඇතුලේ කණ්ණාඩිය දිහා. මේ වෙලාවේ කැරොලින් දකිනවා කණ්ණාඩිය හරහා පිටිපස්සේ තියෙන තිර රෙද්ද නිකම්ම වගේ එහා මෙහා වුණා කියලා. ඒත් එක්කම ඒප්‍රිල් පිටිපස්සෙන් ඇවිල්ලා අම්මව බය කරනවා. එයාට එයාගේ අම්මත් එක්ක සෙල්ලම් කරන්න ඕන වෙනවා. අම්මා ඉතින් කලින් වගේම ඇස් දෙක ගැට ගහගෙන ඒප්‍රිල්ව හොයන්න පටන් ගන්නවා. හැබැයි ඒප්‍රිල් ළඟ තියෙන කාමරේ තමයි හැංගෙන්නේ. දැන් අම්මා පළවෙනි අප්පුඩිය ගහන්න කිව්වහම ඒ සද්දේ ඇහෙන්නේ ඒප්‍රිල් ඉන්න පැත්තෙන් නෙමෙයි. ඒ නිසා අම්මා දිගටම ගිහින් රූම් එකට යනවා. ඊට පස්සේ මෙයා දකිනවා ඒ කාමරේ තිබුණ කබඩ් එක ඇරෙනවා. ඒ නිසා අම්මා හිතන්නේ ඒප්‍රිල් එතන තමයි කියලා ඉන්නේ. ඒක නිසා ආයෙමත් අප්පුඩියක් ගහන්න කිව්වහම කබඩ් එක ඇතුලෙන් අద్භුත විදිහට අතක් මතුවෙලා ඒකෙන් අප්පුඩියක් ගහනවා. ඊට පස්සේ අම්මා එතනට ගිහින් ඒප්‍රිල් හොයද්දි ඒප්‍රිල් එහා කාමරේ ඉඳලා එකපාරටම මෙතනට ඇවිල්ලා කෑ ගහද්දි අම්මා දැනගන්නවා ඇත්තටම ඒප්‍රිල් ඉඳලා තියෙන්නේ මෙතන නෙවෙයි කියලා. දැන් අම්මටත් හරිම පුදුමයි. මෙයා මෙච්චර වෙලා හිතලා තියෙන්නේ ඒප්‍රිල් තමා කියලා මෙතන ඉන්නේ කියලා. ඊට පස්සේ ළමයිගේ තාත්තට එයාගේ වැඩ වගයක් වෙනුවෙන් දවස් කිහිපයකට එළියෙන් යන්න වෙනවා. ඒත් එක්කම එදා රෑ මේ ගෑනු ළමයාගේ කකුලෙන් කවුරු හරි දෙපාරක් අදිනවා වගේ කියලා ඒත් එක්කම මෙයා බය වෙලා ඇහැරෙනවා. මෙයා එයාටත් තේරෙනවා මේ වෙද්දි එයා කකුලෙන් ඇදලා තියෙන්නේ නෑන්සි නෙමෙයි කියලා. මේ දොර පිටිපස්සේ කවුරු හරි ඉන්නවා කියලා තමයි බය වෙලා තියෙන්නේ. ඒක ඉතින් එයා නෑන්සිටත් කියනවා. ඒත් නෑන්සිට මොකක්වත් පේන්නේ නෑ. හැබැයි එයා මෙතන කවුරුත් නෑ කියලා පෙන්නන්න මෙතන දොර ගාවට යනවත් එක්කම මේ ගෑනු ළමයා කියනවා එයාගේ පිටිපස්සේ තමයි එයා ඉන්නේ කියලා. දැන් නෑන්සි ඒ පැත්ත බයෙන් හැරිලා බලනවත් එක්කම මෙතන දොර එකපාරටම වැහිලා කෑ ගහන්න පටන් ගන්නවා. ඒ සද්දේ ඉතින් අම්මලාටත් ඇහිලා ඒගොල්ලෝ මෙතනට ආවම ක්‍රිෂ්ණා හොඳටම බය වෙලා ඉන්නේ. එයා කියන්නේ මට ඒ කෙනා කතා කරා එයාට ඕනේ අපේ විනාශ කරන්න කියලා. මේ කට්ටියම මේක දැන් හිතා ගන්න බෑ. ඔන්න ඉතින් ඊළඟ දවසේ අපිට පෙන්වනවා එඩ්වඩ් හොරෙක්ව. ඇත්තටම එඩ් කැමති නෑ මේ අద్භුත දේවල් සම්බන්ධයෙන් මිනිසුන්ට උදව් කරන වැඩවලට ලොරෙන්ව සම්බන්ධ කරගන්න. මොකද ඒ හේතුත් එක්ක කාලයක් ලොරෙන් අවුල් වෙලා ඉඳලා තියෙනවා. හැබැයි ලොරෙන්ගේ දැඩි බල කිරීමට ආයෙමත් ලොරෙන්ව එකතු කරගෙන මිනිස්සුන්ට උදව් කරන්න පටන් ගන්නවා. අద్භුත දේවල් සම්බන්ධයෙන් අනිත් පැත්තෙන් කැරොලින් එයාව යකඩ ඌනතාවයෙන් තියෙනවා කියලා හිතලා ඒකට බෙහෙත් බොනවා. ටිකකින් එයාට ළමයි රෑ දඟලනවා වගේ සද්දයක් ඇහිලා එයා ළමයි බලන්න ගියාම හැමෝම නිදි. ඒත්. ඒත් ඔන්න මේ වෙලාවේදී මෙයාට ඇහෙනවා පහළ තියෙන ෆොටෝ වගයක් බිමට වැටෙන සද්දයක් ඇහිලා මෙයා ඒක බලද්දි ඇත්තටම ෆොටෝ බිම වැටිලා බිඳිලා. දැන් මෙයා ගෙදර කවුරු හරි ඉන්නවද කියලා බලන්න හිමින් සැරේ තැනින් තැනට යනවත් එක්කම එක තැනකදී මෙයා දකිනවා කලින් ඇරලා තිබුණ බේස්මන්ට් එකේ දොර දැන් ඇරලා තියෙනවා. ඒ වගේම එතන ලයිට් එකක් දාලා තියෙනවා. ඒ නිසා මෙයා ඇතුළට කවුරු ඉන්නවද කියලා බය වෙලා එළියට යන්න යද්දිම එයාගේ මූණට එතන දොර වැදිලා එයාව පහළට වැටෙනවා. කොහොම හරි ටිකකින් මෙයාගේ ළඟට බෝලයක් විසි වෙලා යනවත් එක්කම මෙයා බය වෙලා උඩ දුවගෙන යනවා. ඒත් මේ වෙලාවේ ලයිට් එකත් පිපිරිලා දොර ලොක් වෙලා කැරොලයින්වයි හිර වෙනවා. හොඳ වෙලාවටම එයාට ගිනි පෙට්ටියක් හොයාගන්න පුළුවන්. ඒ වෙලාව වෙලා එයා ඒකෙන් ගිනි කූරක් පත්තු කරත් ඒක නිවෙනවා. ඉතින් එයා පත්තු කරගෙන පහළ කවුරු හරි ඉන්නවද කියලා බලද්දි එයාට හඬක් ඇහෙනවා. එයාට හැංකිමුත්තන් කරන්න ඕනේ කියලා. ඒත් එක්කම එයාගේ පිටිපස්සෙන් අద్භුත විදිහට අතක් මතුවෙලා ඒකෙන් අප්පුඩි එක්කම ඒ ගිනි කූර නිවිලා ගිහින් ආයෙමත් කැරොලින් හිර වෙලා මෙයා උදව් ඉල්ලා කෑ ගහනවා. ඒත් කාටවත් සද්දය ඇහෙන්නේ නෑ. මේ වෙලාවේ ඉතින් ඇන්ඩ්‍රියා දකිනවා ආයෙමත් සින්ඩි නින්දෙන් ඇවිදගෙන ඇවිල්ලා කියලා. ඊළඟට එයා සින්ඩිව නැගිට්ටලා එයාව නිදි කරනවත් එක්කම ආයෙමත් කබඩ් එක වලින් සද්දයක් ඇහෙනවා. ඒ නිසා ඇන්ඩ්‍රියා ගිහින් බලනවා ඒකේ දොරවල් දෙක ඇරලා බලනවා. මොකද්ද මේ ඇතුලේ තියෙන්නේ කියලා. හැබැයි කවුරුත් පේන්නේ නෑ. නමුත් මේ වෙලාවේදීම සින්ඩි ඒ පැත්ත බලාගෙන කෑ ගහනවා බැලින්නම් මෙතන කබඩ් එක උඩ යක්ෂ ආත්මයක්. ඉතින් එයා එකපාරටම ඇන්ඩ්‍රියාගේ ඇඟට පනිනවා. හැබැයි ඔය වෙලාවේදීම තාත්තත් ගෙදරටම එනවා. වගේම ඇන්ඩ්‍රියා කෑ ගහන සද්දෙට තාත්තයි හිර වෙලා හිටපු අම්මයි එතනට එනවා. ඒත් ඒගොල්ලන්ට නම් කාවවත් පේන්නේ නෑ. හැබැයි ඇන්ඩ්‍රියාට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. කොහොම හරි ඔන්න අපිට පෙන්නනවා ඉරිසහ ලොරේන් ඒගොල්ලන්ගේ වැඩසටහනක් පවත්වනවා. එතනදී ඒගොල්ලෝ මිනිසුන්ට පෙන්නනවා ඒගොල්ලෝ භූත ආත්මයක් එක්ක කටයුතු කරපු මිනිස්සෙක් එක්ක. ඇත්තටම මේගොල්ලෝ පෙන්නන්නේ මොරිස් කියලා පුද්ගලයෙක්. ඉතින් ඕගොල්ලන්ට මොරිස්ව මතකත් ඇතිනේ. ඒ කියන්නේ දැන් නන් මූවී වල ඉඳියේ. ඇත්තටම මෙයාව නන් දෙවෙනි මූවී එකේ වැලෙක්ගේ ආත්මෙන් බේරුණා වගේ පෙන්නුවට ඇත්තටම එහෙම වෙලා නෑ. මොකද මේකේ පේන්නේ ඒ මූවීස් දෙකටම පස්සේ සිදුවීමනේ. මොනවා වුණත් මොරිස්ට මාරු වෙලා එයා කවදාවත් කතා කරපු නැති භාෂා එහෙමත් කතා කරලා වගේම එයාගේ ඇඟෙන් විරුද්ධ පැත්තට හැරුණු කුරුසත් මතුවෙලා. ඒ වගේම අවසානයට එයාගේ වයිෆ්වත් මරණ තත්ත්වයට ඇවිත් වගේම ඊට පස්සේ එයාට කරන්න දෙයක් නැති කමට එයා සියදිවි නසාගෙනත් තියෙනවා. ඔන්න ඊට පස්සේ අපිට පෙන්වනවා මායාකාර ලොරේන්ගේ පස්සෙන්ම එනවා. ඉතින් ලොරේන්ට ඒගොල්ලෝ හොයපු පූජාසනය හම්බ වෙලා එයා ඒක විනාශ කරන්න හැදුවත් ඒක ලේසි වෙන්නේ නෑ. දැන් එතනට මායාකාරිත් එනවා වගේම එඩුත් ඔය වෙලාවේදීම මෙහෙට එනවා. කොහොම හරි ඔය වෙලාවේදීම එඩ්වඩ්ට ලොරේන් කෑ ගහන හඬ එනවා. කොහොම හරි ඔය වෙලාවේදීම එඩ්ට ලොරෙන් කෑ ගහන හඬ එතන කානුව වගේ තැනින් ඇහිලා එඩ් කොහොම හරි එතන කානුව කරලා ලොරෙන්ව බේරගන්න ඒක ඇතුළට එන්න හදනවා. හැබැයි ලොරෙන්ට නම් මේ මායාකාරිගෙන් ලේසි වෙන්නේ නෑ. ඒත් ලොරෙන් කොහොම හරි එයාට ෂොට් එකක් දීලා පැන ගන්නවත් එක්කම එඩ් මේ ලොකු මිටියක් අරගෙන මේක ඇතුළට එනවා. ඒත් ඔය වෙලාවේදීම මායාකාරි ලොරෙන් විදිහට එඩ් ගාවට ඇවිල්ලා එයාව ලොරෙන්ව මරන්න පොළඹවනවා. ඒ කියන්නේ මායාකාරී එයා ශාපයට තෝරගත්ත තුන් දෙනාගෙන් එක්කෙනාව බිලි ගන්න ඕනේ. එතකොට තමයි වැඩේ සම්පූර්ණ. අනික් පැත්තෙන් මායාකාරී අර්ඩිට අතුරන්න පටන් ගන්නවා. එතනින් එයා හරහා බිල්ලක් ගන්න මේ ඉතින් අර්ඩි වෙනුවෙන් යාඥා කරන්න බන්ධනාගාරයට ඩෙබි ෆාදර් ඇවිල්ලා ඉන්නේ. මොනවා වුණත් දැන් අර්ඩි ආරක්ෂකයෙක් වගේ අතපය එහෙට මෙහෙට කරලා එතන කාට හරි ෂොට් එක දෙන්නයි ලෑස්ති වෙන්නේ. එයා කොහොම හරි එයාගේ මාංශ වලින් නිදහස් වෙනවා. එයා අනිත් පැත්තෙන් ඩෙඩ් මිටියක් අරගෙන ලොරෙන්ගේ පස්සෙන් එනවා. එයාව මරන්න. ඒ වෙලාවේ ලොරෙන් ලොකු ගේම් එකක් දීලා එඩ්ට ඒගොල්ලන්ගේ අතීතය මතක් කරලා එයාව කොහොම හරි 100ට ගන්නවා. ඒ ඊට පස්සේ එඩ්ට හරි 100ට ආපු ගමන් එයා ගාව තියෙන මේ කියෙම්ම ගහලා මේ පූජාසනය කරලා එක්කම එතනින්ම මේ ශාපෙත් බිඳිලා යනවා. ඒ වගේම අර්ඩිත් බේරෙනවා. අවසානෙට මේ මායාකාරී මෙතනට ආවත් එයාට ගනුදෙනු කරපු යක්ෂයාගෙන්ම ෂොට් එක හම්බ වෙනවා. මොකද එයා ඒ ශාපය කරන්න ඇපයක් විදිහට යක්ෂයාට එයාගේ ආත්මය බාර දීලා. කොහොම හරි එඩුයි ලොරෙනුයි එඩිත් එක්කම එඩ්ට ආයි අමාරු වෙනවා. එයා ගෙදර බෙහෙත් දාලා ඇවිත්. ඒ නිසා ඒත් කලින් පාර එඩ් බෙහෙත් අමතක කරන ලොරේන් කොයි එකටත් කියලා එයාගේ ලොකට් එකේ. ටැබ්ලට් එකක් තියාගෙන. ඒ නිසා එඩ්ට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. ඊට පස්සේ මේ සිදුවීම් වලින් පස්සේ එඩ් සුඹුරු විදිහට මේ සිදුවීම් එක්ක ලැබුණු අద్භුත භාණ්ඩය තියෙනවා. ඒ වගේම අර්නිටත් කෙලින්ම නිදහස අවුරුදු කිහිපයකට පස්සේ එයාව නිදහස ලැබිලා එයා ඩේවිව විවාහ කරගෙන ඒ අයත් එක්ක සතුටින් ඉන්නවා කියලා තමයි අපිට අවසානයේ කියන්නේ. ඊළඟට එඩුත් එයාට ලොරේන් එක්ක මුලින්ම හම්බ වුණ තැන වගේ තැනක් ඒගොල්ලන්ගේම ගේ වත්තේ හදලා ඒ කාලේ වගේම මේගොල්ලෝ ඒ සිතිත් සතුටින් ඉන්නවා. අපේ අද කතාවත් ඉතින් ඔන්න ඔය විදිහට එහෙනම් අදට ගිහින් එන්නම්. මේ වගේ තවත් සුපිරිම වීඩියෝ එකකින් සෙට් වෙනකන් හැමෝටම පරිස්සමට ඉන්න. හැමෝටම සුබ දවසක්..